Hello everyone. අද දවසේදී ඔයාලට මම කියලා දෙන්නේ ඊටාම අපූරු ඉංග්‍රීසි වාක්‍ය රටාවක්. මගේ දිව අග තියෙනවා. අන්න ඒ අදහස ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලා උදාහරණ වාක්‍ය සමග සාකච්ඡා කරලා බලමු. මගේ දිව අග. On the tip of my tongue. On the tip of my tongue. හොඳින් මතක තියාගන්න tip of මේක අපි කතාවේදී කියන්නේ tip of කියලා. එකට කියවෙන්න ඕනේ. On the tip of. On the tip of my tongue. මේ විදිහට කියලා ප්‍රැක්ටිස් කරන්න ඕනේ. හිත යටින් කියලා හරියන්නේ නැහැ. හඬනගා කියවන්න ඕනේ. On the tip of my tongue. මගේ දිව අග. ඉස්සරලාම මෙන්න මේ ෆ්‍රේස් එක තමයි ඔයා හොඳට කටපාඩම් කරගන්න ඕනේ. On the tip of my tongue. On the tip of my tongue. මගේ දිව අග. ඒක මගේ දිව අග තියෙනවා. It's on the tip of my tongue. It's on the tip of my tongue. ඒක මගේ දිව අග තියෙනවා. පොඩ්ඩක් ඉන්න මතක් කරගන්නකම් අන්න ඒ වගේ අදහසින් අපි කියන්නේ. It's on the tip of my tongue. Wait a minute. It's on the tip of my tongue. Wait a minute. මට දෙන්න ඕන උත්තරේ මගේ දිව අග තිබුණා. ඒත් ඒක අමතක වුණානේ. ඔන්න ඔහොමත් අපි කියනවනේ. අපිට that කියන වචනේ ඇතිව හෝ නැතිව මේක ප්‍රකාශ කරන්න පුළුවන්. ඒකයි මම within brackets දාලා තියෙන්නේ. The answer that I wanted to give. මෙතන to කියන නිපාතය අනිවාර්යයෙන්ම යොදා ගන්න ඕනේ අපි. The answer that I wanted to give was on the tip of my tongue. But I forgot it. But I forgot it. Forgot it. Forgot it. The answer I wanted to give was on the tip of my tongue. But I forgot it. මට දෙන්න ඕන උත්තරේ මගේ දිව අග තිබුණා. ඒත් ඒක අමතක වුණා. කෙනෙක් මෙහෙම ප්‍රශ්නයක් අහනවා. Do you know her name? Do you know her name? ඔයා දන්නවද එයාගේ නම? එතකොට අනිත් එක්කෙනා කියනවා ඒක මගේ දිව අග තියෙනවා. ඒත් මට මතක් වෙන්නේ නෑනේ. It's on the tip of my tongue. But I just can't remember. It's on the tip of my tongue. But I just can't remember. ඔයා උත්තරේ දන්නවද? Do you know the answer? Do you know the answer? ඒක මගේ දිව අග තියෙනවා. පොඩ්ඩක් ඉන්න. ඔන්න ඔය අදහසින් කොහොමද උත්තරේ දෙන්නේ? It's on the tip of my tongue. Wait a bit. It's on the tip of my tongue. Wait a bit. එහෙනම් දැන් ඔයා දන්නවා මේක කොයි වගේ අවස්ථාවලදීද භාවිතා කරන්න කියලා. අපිට එකපාරම අපිට කියන්න ඕන දේ මතක් වුණේ නැත්නම් මතක් වෙන්නේ නැත්නම් අපි ඒ මොහොතේදී අපි කියනවා මේ පොඩ්ඩක් ඉන්න මේ දිව අග තියෙන උත්තරේ. මේ කියන්න ඕන දේ දිව අග තියෙනවා. පොඩ්ඩක් ඉන්න මතක් කරනකම් අන්න ඒ වගේ අවස්ථාවකදී මේක දැන් ඔයා භාවිතා කරන්න දන්නවා. It's on the tip of my tongue. Wait a bit. It's on the tip of my tongue. Wait a bit. අතිශයින්ම ප්‍රායෝගිකව වටිනා පාඩමකින් ඉක්මනින් හමුවීමේ බලාපොරොත්තුවෙන් මා ඔබෙන් සමුගන්නවා. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තුවෙන් සිටින අයට. එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තුවෙන් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත් නේවාසික පුහුණු කඳවුරු ලෙසත් ඔබ මේ සම්බන්ධ උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.